නම්බර් එක දාන්න මම එයාට කිව්වා ඔයා ඔයගොල්ලෝ බැජ් එකේ මොකද මම අපේ දැක්ක එයා පාඩම් කරනවා මම මොකක්ද කියලා. ඒතර එයා කිව්වා එයාට සැටර්ඩේ එක්සෑම් කියලා. ඔයගොල්ලන්ට සැටර්ඩේ එක්සෑම් නෙවෙයි. එනිසා අද ඊට පස්සේ මේ වගේක් දාලා තිබ්බා අපි කන්ටැක්ට් කරන්නම් මේ නෑ මම ඔයගොල්ලෝ නම්බර් එකක් දෙන්නම් මම එයාට කිව්වා. හරිද? එයාට අවුලක් නෑ මොකද එයා ටච් එකේ ඉන්නවා සබ්ජෙක්ට් එකේ. ඔව් ඒක තමයි. එයාත් මේ රෙකෝඩින් එකකුත් අර මේ YouTube එකේ මේ කරලා තිබ්බා අද ෂෙයා කරලා තිබ්බා. එයාට ඒක තමයි. එයාට පොඩ්ඩක් කියන්න මේ මොකද මේ මම කරනවට වැඩිය ඒක ඉෆෙක්ටිව් එක මොකද එයා වීක්ලි කරනවා ඒක. මගේ සබ්ජෙක්ට් එක කමියුනිකේෂන්ස් මාකටිංగ్ කමියුනිකේෂන් ප්‍රොමෝෂන්ස් පොසිෂනින් that's what I do. මේ මොකද්ද මේ මොන ඊට වැඩි ඔයගලන්ට අර කම්ෆර්ටබල් වෙයි මේ සස්ටේනබිලිටි යාගෙන් ගත්තොත් මොකද she's updated නේ. එයාට පොඩ්ඩක් කියන්න මම නම්බර් එක එවන්නම් මම එයාට කිව්වා සිද්ධිය she's okay පැයක් විතරයි ඒ යන්නේ. ඔව් thank you. And I'll put her number. ඕකට කෝල් එකක් දෙන්න කියන්නේ මේ එතකොට මේව කරන්න අපි මම අද පොඩ්ඩක් විනාඩියක් දෙන්න හරි let me share හරි ෆෝර්ත් එකෙන් කතා කරමු මේක මේ so I'll tell the background first do I want to record this මේක රෙකෝඩ් කරන්න වෙන ඕනද කොහොමද රෙකෝඩ් කරන්න හොඳයි okay This meeting is being recorded. fourth question එක base වෙලා තියෙන්නේ අතරම මේ consumer behavior
session එකේ consumer behavior and marketing information system අර මම කිව්වනේ මේක process එකකට යන්න කියලා. එතකොට number one is like concepts, key concept related to marketing, and then number two is like analysis you should perform when you are taking a marketing decision එකක් ගන්න කලින් කරන්න ඕනේ analysis එකක්. ඒ analysis වර්ග තුනක් තියෙනවා. Number one is environmental analysis, which is micro and macro environmental analysis, and number two is consumer analysis. Number three is like competitor analysis. So to do the analysis, you need information from external environment. How do we get the information from external environment to convert it to fresh insights is MIS, marketing information system. මේ ප්‍රශ්නේ තියෙන්නේ ඒ ස්ටේජ් එකේ. මේක හරිද? එතකොට මේ හතරවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ඒ ටිකකින්. ඒ කියන්නේ how consumer analysis එකකින් plus MIS එකකින්. Consumer analysis කියන්නේ when we are taking a strategic decision, marketing strategic decision, or when we are preparing a marketing strategy, or when we are going to a strategic change in marketing, you should do three analysis basically. Number one is environmental analysis, micro and macro, and then consumer analysis, and then competitor analysis. So first question is from consumer analysis. So you should understand how consumer thinks. So මෙතන consumer analysis එකේදී කතා කරන්නේ මේ end consumer, consumers who buy for consumption, end consumption. මේ හොඳේ මේ කතා කරන්නේ මේ business to business market එකක් නෙවෙයි, B2C, business to consumer, right? People who buy, or customers who buy for end consumption, right? So you need to analyze and understand the way they think. Can make it අපි කියනවා stimulus response model එකක් කියලා. සාමාන්‍යයෙන් the basic මේ understanding එක ගන්න නම් අපිට lazy stimulus response model එකට. ඒ කියන්නේ අපි stimuli එකක් දුන්නාම if we provide a stimuli, there will be a response always. හරි. ඒක තමයි අපි basically අර underline concept based theory එක විතර use කරන්නේ මේ consumer behavior අඳුරගන්න. Stimulus response. හරිද? Stimulus response කියන්නේ when we give a stimuli, there will be a response. හරිද? ඕක අර මේ අර කියලා ඇති අර මොකක්ද අර බල්ලෙකුට මස් කට්ටක් දෙන උදාහරණයෙන්. ඒ කියන්නේ මස් කට්ටක් දුන්නාම ඒ බල්ලා හැමතිස්සෙම මේ කෙල හලනවලු. ඒ මස් කට්ට පෙන්නුවාම. මස් කට්ට පෙන්නුව ගමන් කෙල හලන්න පුළුවන්. ඕක ටික කාලයක් රිසර්ච් කළා මේ කියන්නේ මොකද්ද තේරුණා මස් කට්ටක් නෙවෙයි මේ කියන්නේ මේ මොකද්ද මේ වාජනයක මස් කට්ටක් තියලා බල්ලා හිටිබ්බම බල්ලා මේ කෙල හලන්න පටන් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මෙහෙමයි ටිලින් සද්දේ මම හරියටම කියන්නම්. ටිලින් සද්ද කියන්නේ බෙල් එකක් එක්ක බල්ලට මස් කට්ටක් ගෙනලා තියෙනවා. ඒ මස් කට්ටට එයා කෙල හලන්න පටන් අරගෙන ඉන්නවා. ඊට පස්සේ ටික දවසක් යනකොට මොකද කරලා තියෙන්නේ? මස් කට්ට නැතුවම අර ටිලින් සද්ද විතරක් දුන්නත් බල්ලට මේ වෙනවලු. මේ කෙල හැලෙනවලු. අන්න ඕකට ඒ කියන්නේ ස්ටිමියුලි එකට තමයි පුරුදු වෙලා තියෙන්නේ. යාර ටිලින් සද්දට තමයි ඔළුව පුරුදු වෙලා තියෙන්නේ. ඒ නිසා දිගටම කෙල හලන්න පටන් ගත්තා. මස් කට්ට නැතුව. හරිද? ඔන්න ඔය වගේ එකක් තමයි අපි යූස් කරන්නේ සාමාන්‍යයෙන් consumers ලව understand කරන්න. Stimulus response. ඒ කියන්නේ stimulus කියන්නේ මෙතන marketing වලදී product price place promotion. The product decisions you take, what kind of product that you are going to give, at what kind of price, and what is the distribution channel that you are going to use, and what is the promotion methods that you are going to use. ඔය හතර තමයි stimuli අපි දෙන්නේ. Right? To get a response. What is the response we need to people to buy our product? හරි. අපිව ගන්න තමයි මේ බාණ්ඩේ ගන්න තමයි අපි අර stimulus දෙන්නේ. product එකක් ලස්සන product එකක් හදලා ලස්සන package එකක් දාලා කව එකක් දාලා ඒ stimuli එකක් දෙන්නේ. price එක අඩු කරලා හෝ price එක වැඩි කරලා හෝ ඒත් stimuli එකක්. හොඳ distribution channel එකක් හදලා ඒත් stimuli එකක්.
එතකොට හොඳ කමියුනිකේෂන් කැම්පේන් එකක් ඇඩ් එකක් ඩිජිටල් කැම්පේන් එකක් පෝස්ට් එකක් ඕන එකක් දාලා ඒත් ස්ටිමියුලි එක to get a response, right? In marketing, responses that we want is like purchasing, repeat purchases, to be brand loyal, to spread good word of mouth. ඔන්න ඔය වගේ ස්ටිමියුලි response ගන්න තමයි අපි marketing කරන්නේ. කියන්නේ අපි stimulus නැත්නම් 4Ps දෙන්නෙම අර වගේ responses ගන්න. මොනවද? Purchasing our product. Number 2, මොනවාද? Repeat purchases. Number 3 is spreading the good news about our product, word of mouth, good word of mouth. Number 4 is like being brand loyal with our product. ඔය වගේ response තමයි අපිට ඕනේ. එතකොට අපි බලනවා දැන් ඔය මොඩල් එකට අනුව යම්කිසි ස්ටිමියුල් එකක් දුන්නොත් response එකක් එනවා. දැන් මේකෙදි අපි බලනවා ඒ response එක ගන්න අපි මොන වගේ ස්ටිමියුල් එකක්ද දෙන්න ඕනේ to get the desired response. Now you know what, as a marketing manager, what is the response you need. You need people to buy your product. You need people to repeatedly buy your product. You need people to spread positive word of mouth on your product. You need consumers to be brand loyal. Those are the desired response. In order to get the desired response, you need to provide stimuli to your target consumers. Consumers ට stimuli එකක් දෙන්න ඕනේ. මොකක් හරි දෙන්න අර බල්ලට මේ ටිලින් සද්දෙන් දෙනවා වගේ. දැන් ඔය උදාහරණයක් විදිහට ඔය දැන් ඇත්තටම අපි මේ වෝල්ස් මේ කියන්නේ මේ මොනවාද මේ බොම්බයි මොටයි කාර්යය අඳුර ගන්න ඇත්තටම බොම්බයි මොටයි කියන්නේ බොම්බයි මොටයි සද්දෙන්නේ ඔයගලට මොන තරම් හරි චූම් මොනවාද මේ අවසරෙන්න මොනවාද මේ චූම්පාම් මල්ලි චූම්පාන් නේද අපි ඒකට කියන්නේ සාමාන්‍ය භාවිතේ චූම්පාම් මල්ලි ඒ ඔක්කොම ස්ටිමියුලිස් ඒ ස්ටිමියුලි එකෙන් තමයි ඔය දන්නේ මෙන්න පාන් කාර්යය ඇවිල්ලා කියලා අර වෝල්ස් අයිස්ක්‍රීම් මියුසික් එක ඔයගොල්ලෝ හැමෝටම මතක ඇති ටූරුරුරු ගාලා තියෙන ඒතකොට දන්න වෝල්ස් අයිස්ක්‍රීම් අන්න ඒ වගේ ස්ටිමියුලි එකක් දෙන්න ඕනි කස්ටමර්ස්ලට රෙස්පොන්ස් එකෙන් ඒ ස්ටිමියුලි එක ඩිසයිඩ් කරන්න කලින් අපි දැනගන්න ඕනේ how consumer thinks මේකත් මම කතා කරන්නේ end consumers ලා ගැන who are the end consumers? Consumers who buy for final consumption, not for other businesses. දැන් උදාහරණයක් විදිහට මොනවාද මේ photocopy machine එකක් communication එකට B2B because he buy the photocopy machine to use in business, his business. තව දෙයකට use කරන්න. එතකොට ඒක B2B එකක්. business to business. තව කාට හරි sell කරන්න නම් ගන්න ඒකත් business to business. එහෙම නැත්නම් තමන්ගේ consumption එකට ගන්නවා නම් ඒක business to consumer end consumption මේ කතා කරන්නේ මේ end consumers ලා ගැන business consumers ලා ගැන නෙවෙයි ඒව වෙනම කව වෙන එකක් එතකොට එහෙමනම් අපි response එක ගන්න නම් stimuli එකක් දෙන්න ඕනේ stimuli එකක් දෙන්න නම් දෙන්න කලින් මිනිස්සු හිතන විදිහ අඳුර ගන්න. දැන් මිනිස්සු හිතන විදිහ අඳුර ගන්න තමයි මේ scholars ලා models කීපයක් suggest කරලා තියෙන්නේ. හරි මම නිකන් ඇඳලා නිකන් උගලන්ට සරල ලෙස පෙන්නුවොත් එහෙම මේ මෙන්න මෙහෙම එකක් ඔය මම කියන්නේ මේ මෙන්න මේ desired response එක ගන්න අපි දෙන්න ඕනේ stimuli එකක්. ගන්න නම් අපි අඳුර ගන්න ඕනේ how the consumer thinks. හරි මේකට අපි කියනවා අර හෙලිකොප්ටර් එකේ වගේ bias black box කියලා. black box එක අඳුර ගන්න ඕනේ. හරි මේක අඳුරගත්තොත් අපිට response එක කියන්නේ මේ response එක ගන්න මෙන්න මේක අඳුර ගන්න ඕනේ. මේක හරියට අඳුරගත්ත ගමන් ඔයාට පුළුවන් stimuli එක decide කරන්න. stimulus කියන්නේ මේ product price place promotion ඔය ටික තමයි stimulus.
product price placement මේ strategies ගන්න කලින් ඔයාට response ඕනේ අර මං කිව්ව responses ඒ කියන්නේ buying repeat purchase ඊට පස්සේ word of mouth ඊපස්සේ loyalty ඔය ටික තමයි response ටික ඕනේ අපිට ඕන response ටික ගන්න නම් මේ stimulus දෙන්න ඕනේ මේ stimuli දෙන්න නම් ඔයා අඳුර ගන්න ඕනේ මේ buyer think ඒ කියන්නේ customer කොහොමද හිතන්නේ කියලා ප්‍රශ්නේ තමයි ඔය customer හිතන විදිහ අපිට guess කරන්න බෑ මේ customer හිතන විදිහ අපිට guess කරන්න බෑ guess කරන්න බැරි නිසා scholars ලා විදි දෙකක් කතා කරලා තියෙනවා එකක් තමයි ඔය consumer buying decision process කියන එක අනිත් එක තමයි අර buyers characteristics කියන්නේ ඔය දෙකෙන් තමයි මේකට පොඩි prediction එකක් අපි ගන්නෙ මේ models දෙක buyers characteristics කියන ඒවා හතරක් තියෙනවා cultural factors social factors personal factors psychological ඔක තමයි consumer behavior කියලා අපි ඉගෙන ගන්න. ඒ කියන්නේ මම ආයි කියන්නම් මේ response එක ගන්න නම් අපි stimuli එකක් දෙන්න ඕනේ. stimuli එක දෙන්න නම් we have to think like a consumer. We have to understand how consumer thinks. That means we have to understand the black box. We don't have the capacity to read the minds of the consumer. Therefore, scholars have built up some models to understand how consumer thinks. එකක් තමයි consumer buying decision process. එක model එකක් ඔයාලට use කරන්න පුළුවන්. අනිත් එක තමයි buyers characteristics. These cultural factors, social factors, personal factors, psychological factors, those 4 factors will influence the way consumer thinks. හරි මේ consumer හිතන විදිහ අඳුර ගන්න තමයි මේ දෙක තියෙන්නේ. දැන් ඕනම කෙනෙක් තමන්ගේ කල්චර් එක අනුව තමයි හිතන්නේ. හරි. තමන්ගේ කල්චර් එක අනුව තමයි හිතන්නේ. ওই වගේ මෙන්න මේක තමයි consumer behavior total model එක. මේක stimulus response. හරි stimulus response model එක. එතකොට මේකේ එකක් තමයි buying decision process. Now buying decision process means ඒගොල්ල කියන්නේ scholars ලා කියනවා consumer will go through a stepwise process when they are engaging in buying products. When they are engaging in buying products, they will go through a sequence of process. Starting with need recognition, alternative search, evaluating alternatives, purchase and post-purchase behavior. Got it? අන්න ඕකෙන් තමයි මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ. හරි. How consumer in a pandemic situation goes through a buying decision making process may be different from how she's engaging same under a normal social condition. Discuss the validity of this statement highlighting challenges faced by marketers in such context. හරි. අපි මෙහෙම buying decision process එකේ කොටස් පහයිනේ. Need recognition ඊට පස්සේ alternative search, evaluating alternatives, purchase, post-purchase behavior. හරි. එතකොට මේක යන්නේ ප්‍රශ්නේ අහන්නේ ඔන්න ඔය process එකේ pandemic situation එකේ යනවා ගියේ නැති අවස්ථා තියෙනවද? මේ කියන්නේ ගියේ නැහැ. ඒ කියන්නේ pandemic එකේ එහෙම ගියේ නැහැලු. normal condition එකේ ගියේ ඒවත් pandemic එකේ ගියේ නැහැලු. එතකොට ඒකේ validity එක තමයි මේ කතා කරන්න කියන්නේ. එතකොට අපි හිතමුකෝ මේ නිකන් මෙහෙම උදාහරණයක් ගමු පැන්ඩමික් එක කියලා තියෙන හින්දා. දැන් buying decision process එක පැහැදිලිනේ. The decision process is number 1 is you recognize your need, you will have a need and then
you will evaluate all the you will search for alternatives, then evaluate alternatives, and then buy and post purchase behavior. Purchase and purchase behavior, those are the five. ඒක නම් මේක ඇති මම හිතන්නේ slides වල. එහෙම නේද සඳ slides වල ඇති ඒක මම. process එක දීලා තිබ්බ අපිට. ඔව් ඒ process එක යන්නේ නැතුව, ඒ කියන්නේ මේක normal condition එකෙත් යන්නේ නැති products තියෙනවා. දැන් අපි තු toffee එකක්, අපි toffee එකක් හරි chocolate එකක් හරි ගන්නවා කියලා. අපි මෙහි need එක ඇවිල්ලා alternatives බලලා ඊට පස්සේ alternative evaluate කරලා වඩා රස toffee මේක බබා හම්බෙනෝනේ ඔය බයිලා වෙන්නේ නැහැ. හරිද? ඒක engagement level එකත් අනුව වෙනස් වෙනවා. දැන් high engagement products කියලා අපි හිතමු laptop එකක් ගන්නවා වගේ ඕගොල්ලෝ සමහර විට මේකට මේ process එක යන්න පුළුවන්. එහෙම නැත්නම් කාර් එකක් buy කරනවා නම් ඕගොල්ලෝ මේ process එක යන්න පුළුවන්. ඒ කියන්නේ කාර් එකක් buy කරනකොට ඔන්න දැන් මුලින්ම අලුත් කාර් එකට යන්න need එක එනවා. මොකද family responsibilities ඔක්කොම එක්ක වාගේ status වැඩි වුණා වාගේ රස්සාව promote වුණා. ඔන්න කාර් එකක් ගන්න need එකක් එනවා. ඔයා ඒතර need එක recognize කරනවා. ඊට පස්සේ ඔයා ඕකේ බලනවා මොනවද alternatives තියෙන්නේ කියලා cars ගන්න. ඔයාගේ budget එකත් එක්ක alternatives තියෙන්නේ මොනවද කියලා බලන්න. ඊට පස්සේ ඔයා ඒක ඉවැලුවේට් කරනවා මොනවද alternatives හොඳ මොනවා හරි මගේ ඉවැලුවේට් කරන්නේ criteria වල. සමහරට ඔයාලට price එක වෙන්න පුළුවන් ඔයාගේ criteria එක. එහෙම criteria එක ඉවැලුවේට් කරලා තමයි purchase කරන්නේ. purchase කරාට පස්සේ post purchase behavior. ඒ කියන්නේ happyද නැද්ද ඒ හැම එකම. ওই process එක යනවා සාමාන්‍යයෙන් high engagement තියෙන products. හරිද? ඒ උදාහරණයක් විදිහට අපි හිතමු මේ fast food restaurant එකක කන එක. ඕකේ මහ ලොකු ඕක මහ මේකක් නෑ. සමහර කෙනෙකුට ඒක මහා මේකක් නෑ. ඔය එතකොට ඔයා හිතුවෙත් නෑ KFC හරි McDonald's හරි ගියා ගැව්වා. ඒතකොට alternatives බලන්නෙත් නෑ. ඔයාලට පුරුදු කන්න තියෙන තැනක් තියෙනවා. ගියා ගැව්වා. ගියා කෑවා. එතකොට ඔයා මේ need recognize වෙලා ඔයාට බඩගින්න එනවා. බඩගින්න ආපු ගමන් කෙලින්ම skip කරනවා evaluating alternatives and alternative search කියන එක evaluate කරා කෙලින්ම purchase කළා. එහෙම වෙන්න පුළුවන්. හරිද? මේ buying decision process එකේම යනවා කියලා එකක් නෑ. high involvement products වලට යනවා. නමුත් low in. හැබැයි සමහර වෙලාවට මේ process එකේ ගියපු සමහර ඒවා pandemic එක නිසා මේ සමහර විට වෙනස් වුණා. ඕක දැන් උදාහරණයක් විදිහට මම දකින්නේ ඔය එළවලු පළතුරු වගේ තමයි. සමහර විට ඕගොල්ලෝ එළවලු පළතුරු වගේ ගන්නකොට ඕගොල්ලෝ ගොඩක් වෙලාවට අර quality එහෙම නැත්නම් freshness ඔය වගේ දේවල් බලනවා නේද? සාමාන්‍යයෙන් බලනවනේ. එතකොට ඕක ඔය process එකේ යනවා. ඔයාට එළවලු අවශ්‍යතාවය එනවා. එතකොට ඊට පස්සේ බලනවා මොනවද alternatives ඒක සුපර් මාකට් එකෙන් ගන්නවද? එහෙම නැත්නම් ඔයා ඒක පොලෙන් ගන්නවද? එහෙම නැත්නම් යන මම තියෙන එළවලු කඩේකින් ගන්නවද? ඊට පස්සේ බලනවා. ඊට පස්සේ alternatives evaluate කරනවා. කියන්නේ ඔයාට ඕනි freshness නම් ඔයා සමහර විට මේ සුපර් මාකට් එකට යන්න පුළුවන් ඒගොල්ලෝ fresh දෙනවා කියලා හිතලා. දැන් ඔයාට ඕනි එහෙම එකක් නෙවෙයි දැන්. ඔහොම ඉවැලුවේට් කරලා ඊට පස්සේ ගන්න පුළුවන්. නමුත් මම හිතන්නේ ඒ වගේ එකක් පැන්ඩමික් එකේදී කරන්න දෙයක් නෑ. ගෙන් දෙන එක ගන්න වෙනවනේ. පැන්ඩමික් එකේ මුල් හරියදී මට හිතෙනවා. හැබැයි පැන්ඩමික් එකේ අග වෙන්න ඔයාට ඒත් alternatives තිබ්බ විවිධාකාර එළවලු suppliersලා ආවා online suppliers. ඕගොල්ලන්ට share කරගන්න පුළුවන්. මම හිතුව එක විදිහක්. මම ඒක හිතුව එක විදිහක් සාමාන්‍යයෙන් එළවලු supply එක. ඒ කියන්නේ food supply එක online වලට no choice, you have to go to online, so no alternatives, whoever comes to your place you have to buy it, isn't it? මොකද හිතන්නේ? හඬවල් අහන්න කැමති. මොකද හිතන්නේ? එන මට ආපු උදාහරණයක් මම මේ කිව්වේ. පැන්ඩමික් සිටුේෂන් එකේදී බයින් ඩිසිෂන් ප්‍රොසෙස් එකේ ගියේ නෑ. ස්කිප් කරලා ටක් ගාලා එන දෙයක් විතරක් ගන්න පළවෙනි අවස්ථාවක් එළවලු පළතුරු කියන්නේ. ඔයාගේ පැත්තට එන්නේ ඒක විතර නම් no option. You don't have to go through all these things. මොකද්ද? ඇහුන්නේ? නැත්තම් නැති වෙයිද දන්නේ නැහැ නේ නෑ මට ඇහුන්නේ නෑ. එහෙම තමයි සර් කරේ. ඒ කියන්නේ ඇත්තටම ඒ වෙලාවේ එළවලු පළතුරු වලට නම් එහෙම choice එකක් බලපල හිටියේ නෑ කොහොමද? ඒක තමයි මම හිතුවේ රන්දිගේ ඒක තමයි මම කිව්වේ මට එක මතක් වුණේ ඕක. ඒ කියන්නේ එතකොට අපි සමහර විට කලින් අපි හිත ඒ කියන්නේ අපි තුමු අපි හොලෙන් ගන්නවාද එහෙම නැත්නම් අපි සුපර් මාකට් එකෙන් ගන්නවාද ඒ කාලෙත් අපිට ඔන්ලයින් පොඩ්ඩක් හරි තිබ්බ ඔන්ලයින් ගන්නවාද එහෙම නැත්නම් අපිට යන්නේ නැ ගමන් එන එළවලු සෙලර් කෙනෙක්ගෙන් ගන්නවද ජංගම රත්තරකින් ගන්නවද ඔය හැම එකම බැලුවා දැන් අපිට කරන්න දෙයක් තිබ්බේ නෑ. ගෙදර ළඟට එන එකකින් හරි ඔන්ලයින් හරි ගන්නම උනා.
කීල්ස් එක නම් තියෙන ළඟ කීල්ස් එකෙන් ගන්න මුණා. මට හිතුනේ ඒක එකක්. පැන්ඩමික් එක. ඔව්. තව කවුද? පැන්ඩමික් සිටුේෂන් එක දැන් අපිට මාස් කියන දේවල් ඊට පස්සේ සර්ජිකල් ඔව්. හරි. ඒ වගේ දේවල් අපේ කරලම තිබ්බ නැති දේවල් තිබ්බනේ. හරියද. එතකොට ඒ වගේ සිටුේෂන් එකක් ඇනලයිස් කරනවා. ඒක ඇනලයිස් කරත් ඒක තමයි. මං හිතන්නේ ඒක අර බ්‍රෑන්ඩ් නිව්ම ප්‍රොඩක්ට් එකක් නේ. but we have no option නේ. Everyone said okay, said okay. මේ go for it. එතකොට ඉතින් ඕවාගේ ඕල්ටර්නේටිව් සර්ච් කර සමහරෙකුට ආගියු කරන්න පුළුවන්. හැබැයි මේ අපි හැබැයි සර්ජිකල් මාස්ක්ද එහෙම නැත්නම් N95ද රෙදි මාස්ක් එකක් දානවද කියලා හිතුවා කිය. ඕල්ටර්නේටිව් තිබ්බ හින්දා. නමුත් මට හිතෙන්නේ ගොඩක් වෙලාවට රීච් එක නිසා මම හිතන්නේ අපිට තිබ්බ එකක් අපි ගන්න පෙළඹුණා මට හිතෙන්නේ. yes. ඒක Tamanට අදාළ වෙන විදිහට ලියා ගන්න පුළුවන්. තව මොනවද ඒ වගේ උදාහරණ මතක් වෙන්නේ? මට නම් එළවලු උදාහරණ මතක් වුණා. මොකද I did a business fruit and vegetable online selling business. We started and did this. ඒක ගොඩක් වෙලාවට මට හිතුනේ බයින් ඩිසිෂන් process එක කලින් tough ගත්ත කට්ටිය සමහරලාට මේ වුණා. තව මොනවද දන්නේ නැහැ. දුෂාන්ස හැබැයි මේ වගේ වුණා හොඳට ඩිස්කස් කරන්න. මට හිතෙනවා දුෂාන්ස කරන්න නැති කියලා. Any classroom related examples that Dushansa has given? මුන් එක lectures ගිහලා නැහැ. එතන අර පුට් සිටි එකකින් ගන්නවා වගේ කියන්න බැරිද? ඒ කියන්නේ දැන් කට්ටිය රැස් වෙන අඩු හින්දා අර ඒ කියන්නේ මට තේරුණා. පැන්ඩමික් සිටුේෂන් එකේ මම කිව්වේ. පුට් සිටි වගේ නම් 10ක් වගේ නැතුළු කරගන්න. එතකොට අර පොලකින් වගේ එලවලු එහෙම ගන්න යන්නේ නැතුව. ඔව් ඒක තමයි. ඒකත් හරි. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගියොත් සුපර් මාකට් බයින් එක සමහර විට ඩිෆරන්ට් choices වලින් යන්න තිබ්බා. නමුත් කරන්න දෙයක් නැහැ. ළඟම තිබ්බ සුපර් මාකට් එකෙන් ගෙන්න ගන්න සිදු වුණා. ඒකත් එක්තරා විදිහට කියන්නේ එළවලු පළතුරු වලට ස්පෙસિෆයි නොවි අර necessities ගෙන්න ගැනීම සම්බන්ධයෙන් උත් ලියන්න පුළුවන් ඕගොල්ලෝ. සමහර necessities මේ තෝරලා බේරලා කරපු necessities ළඟට එන එතනින් ගන්න උනා වගේ එකක් ලියන්නත් පුළුවන්. ඒක මොකද අපි ගෙදරනේ හිටියේනේ. තව එහෙම ඔයා හිතන විදිහට ඔයාගේ ඩිසිෂන් එක චේන්ජ් වුණු අවස්ථා කියන්නේ ඒතකොට ඒක තමයි මේකට උත්තරේ. මට මතක් වුණේ එළවලු පළතුරු සිද්ධිය. මොකද මට හොඳට මතකයි අපේ අම්මලා තාත්තලා එහෙම choice කර හිටියේ. no choice හම්බුණකින් ගත්තා. කර්ෆියු වෙලාවෙදි වගේ අපිට ගන්න පුළුවන් නේ. කර්ෆියු වෙලාවෙදි පැනික් බයින් බිහේවියර් එකක් තියෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මට තේරුණා නේද? කර්ෆියු දානවා කියලා කියපු ගමන් මිනිස්සු හිත ඉන්නේ නෑනේ. ටක් ගාලා ගිහිල්ලා. ඔව් ඒක හරි. ඒ කියන්නේ මොකක් හරි ඔයා මේකෙදි කර්ෆියු වෙලාවකදී පැනික් බයින් වෙලාව කියන එක මේ ස්පෙસિෆයි කරලා ලියන්න ආන්සර් එක. ඒ කියන්නේ මොනවද? ඉස්සර මෙන්න මෙහෙම process එකේ ගිහිල්ලා ගත්තු ඒවා දැන් මොන මගුලක් නැහැ තියෙන ටික අල්ලගෙන අරන් ආවා වගේ එකක් කියන්න. තේරුණාද? එහෙම තමයි උත්තරේ ફોකස් වෙන්න ඕනේ. මොන හරි බඩු ටිකක් කියන්න කියන්නේ. ඒක හරි. ස්පෙસિෆයි කරන්න ඕනේ. ස්පෙસિෆයි කරන්න. උත්තරේ හරි. රන්දික කියන්නේ. තව එකක් මේ අර කියන්නේ දැන් ඔය පැන්ඩමික් කාලේ ඇත්තටම සමහර අයගේ පඩි එහෙම කප්පු සීන් වගේ එහෙම තිබිච්ච හින්දා සමහර ඩිසිෂන්ස් ගන්නේ නැතුව අර ක්‍රූෂල් එක විතරක් ගන්න එක ලියන්න පුළුවන්ද? ඒක තමයි ස්පෙસિෆයි ප්ලීස්. ඒ කියන්නේ දැන් ගෙදර පේන් කරන්නේ නැතුව සමහරලාට ෆුඩ් වලට වැඩිපුර මේ මිනිස්සු ගන්න පොළඹුණා නේ වගේ දේවල් වලට නැත්තම් එහෙම වුණත් රන්දික මෙතෙන්ට ඔයාට ගලපන්න බෑ. ඒ කියන්නේ මේක අහන්නේ ඉස්සර ඔයා අර process එකේ ගියපු ඒවා දැන් මේ process එකේ නොගියපු අවස්ථා. මේක කියන්නේ ඒක නෙමෙයි. How consumer in a pandemic situation goes through a buying decision making process. Buying decision making process එකේ තමයි මොකද්ද? Need recognition, alternative search, evaluating alternatives, purchase, post purchase behavior. ඕක තමයි ඒ ස්ටෙප් පහ. හරිද? ඒ ස්ටෙප් එකේ ගියපු ඒවා ඩිෆරන්ට් වුණු අවස්ථා. හරි සර්. එතකොට choices දෙකක් අතර නෙවෙයි. එක choice එක වෙනස් වෙයි. choice එක වෙනස් වෙන්නේ. මම ඒක එළවලු කිව්වේ. අපේ අම්මලා ගොඩක් වෙලාවට choice කළා තමයි සමහර එළවලු ගන්න. මේකේ no option එන එකට ගන්න උනා පැන්ඩමික්. දැන් එතකොට අර මේගොල්ලෝ කියපු මොනවාද
සමහරට සුපර් මාකට් වලද choice කරලා සුපර් මාකට් යන්නේ. ඒ කියන්නේ normal පොලටද සුපර් මාකට් එකට යන්නේ. එහෙම නැත්නම් කොහෙන් වෙන කොහෙන් හරි ගන්නවද කියන එක no choice ළඟම තිබ්බ සුපර් මාකට් එකෙන් ගන්න උනා. අන්න ඒ වගේ buying මොකක් හරි එක buying situation එකක් එන්න ඕනේ. not different එක. අර දැන් panic buying එක දැන් මේ මෙයා කිව්වෝ ඒකත් එක්තරා උදාහරණයක්. panic වුණ ගමන් no process, no thinking, no logical thinking, you just go and buy what you have. That's good as well. ඒ වගේ තව මොනවා හරි එතකොට මාකටර්ස් වලට think different කරන්න ඕන. දැන් උදාහරණයක් විදිහට ඔය ගොඩක් අයට online platforms වලට යන්න ඕන. තමන්ගේ business online platform එකට ගෙනියන්න ඕන. even the education you feel the same. දැන් උදාහරණයක් විදිහට අපි ඒ කාලේ MBA එකක් පටන් ගත්තා කියලා හිතමු. දැන් ඊට කලින් MBA එකක් පටන් ගන්නකොට අපි choices evaluate කරනවානේ. මම මේ සරල උදාහරණයක් කියන්නේ. මම කියන්නේ කොරෝනා කාලේට කලින් අපි we are going for choices now. You also have lots of choices. Japura, there will be PIM, there will be Colombo, there will be so many other private MBAs නේ ගොඩක් තියෙනවනේ. ඒ ගොඩක් අතරින් MBA එකක් කරන්න යනකොට ඔයා alternative බලලා The recording has stopped. This meeting is being recorded. We go for private university MBA or whatever the MBA is. But you know, Corona time එකේ සමහරලාට I don't know
no other option because you cannot move out, you go to online. එහෙම වෙන්නත් පුළුවන්. මම නිකන් කිව්වේ නමුත් ඔයගොල්ලෝ කොරෝනා ටයිම් එකේ මම හිතන්නේ පටන් ගන්න ඇත්තේ. කවදද පටන් ගත්තේ MBA එක? මේ MBA කවදද පටන් ගත්තේ යන්නේ? 2000 කීයද? 20 21 21 21 මම වෙන්නේ මේ වගේ දැන් ඔයගොල්ලෝ අවුරුද්දක් ඉවරද? මේ අන්තිම තෝතට නේද? ඈ? ඒක මේ අවුරුද්දේ පටන් ගත්තා. ගිය අවුරුද්දේ කොයි කාලෙද? ඒ අවුරුද්දේ මේ ඒ කියන්නේ කොරෝනා ටයිම් එකක වගේම තමයිනේ. ඊට කලින් අවුරුද්දේට මේක මීට වැඩිය මේ ඩිසිෂන් එක මේ MBA ඩිසිෂන් එක මේ ඩිසිෂන් ප්‍රොසෙස් එකේ නොගිහින් ගත්ත වෙන්න පුළුවන්. ඔන්න ওই වගේ ඒවායින් ලියන්න. අමින්ද විනාඩි දෙකක් අරගෙන අපිට ඔය මේ ප්‍රොසෙස් එක චුට්ටක් විනාඩි දෙකකින් එක්ස්ප්ලেইন හරි ඕකේ ප්‍රොසෙස් එක මහ දෙයක් නැහැ ඒක. let me tell you. clear කරමු. මේක මුලින්ම need recognition. Then we'll go to alternative search. Say evaluating alternative purchase, say post purchase bill. ඕක තමයි සාමාන්‍යයෙන් මේ process එක. ඒ කියන්නේ මේක process එකක යනවා කියලා කියන්නේ. එහෙම. ඔන්න ඔහොම යනවා කියලා කියන්නේ. ඒතර මේ process එකේ යනකොට මුලින්ම දැන් අපි ගමු අපි මම කිව්වේ එකයි කා එකක් ගන්න වගේ ඔයගොල්ලන්ට අලුත් කා එකට move වෙන්න ඕන කිව්වම move වෙන්න need එක හම්බෙන්න මේ need recognition නැත්නම් problem recognition කියලා කියනවා මෙතන. හරිද? problem recognition. ඒ ඔයගොල්ලන්ට දැන් ඔන්න promote වුණා deputy general manager විදියට. දැන් තියෙන කාර් කට්ට හරියන්නේ අලුත් කාර් කට්ටක් කියන ඔන්න එනවා අලුත් කාර්යයක් ගැනීමේ ඒක තමයි problem එක. Status එක up වුණා. Now there is a need for a new car. So what you should usually do is like you will search for all the alternatives available. Whether I go for Honda one, whether I go for Toyota one. So there are several alternatives. එතකොට ඒකෙදි බලනවා මොනවද alternatives තියෙන සමහර කෙනෙක් මයික්‍රෝ කහ එකක් මොකද්ද මයික්‍රෝ එකක් සජෙස්ට් කරන්න පුළුවන්. සමහර විට BMW එකක් සජෙස්ට් කරන්න පුළුවන්. Whatever alternative. Then evaluating. Now evaluating means like when you have the alternatives, then you evaluate based on some criteria, right? Maybe based on the cash you have on your hand, right? Maybe the durability, maybe the second hand market, right? You are evaluating it, right? Okay, samaru kiyana hari Honda gattara danna second hand market naha. Alternative search කරනකොට අපිට ගොඩක් කට්ටිය උදව් කරනවා. අපේ යාළුවෝ උදව් කරනවා, ඇඩ්වර්ටයිස්මන්ට්ස් උදව් කරනවා, එක්ස්පර්ට්ස් ලැවිල් උදව් කරනවා. ගොඩක් කට්ටිය උදව් කරනවා. ගොඩක් කට්ටියකින් අපි ඉන්ෆර්මේෂන් සර්ච් කරනවා. මෙතන තව එකක් තියෙනවා මම හිතන්නේ ඉන්ෆර්මේෂන් සර්ච් alternative search කියන එක නෙවෙයි information search එතන. ඔව් ඒක තමයි. alternative නේ මේ වෙන්නේ. මේ information search කියලා ඇත්තේ මම හිතන්නේ. sorry. information search. ඔව්. ඒක එහෙම දාගන්න alternative search කිව්වත් කමක් නැහැ information search කිව්වත් කමක් නැහැ. මේ information search කරනවා කියන්නේ ඒක සම්බන්ධයෙන් ඒ කියන්නේ ඒ කාර් සම්බන්ධයෙන් ඒක alternate තියෙන මොනවද ඊට පස්සේ evaluating alternative. ඔයා evaluate කරනවා කියන්නේ
මේ ඩිසිෂන් එක ගන්න මේ දැන් මේ සර්ච් එකේදී ඔයාට ගොඩක් උදව් කරනවා. ඒ කියන්නේ ඔයාගේ ප්‍රයර් එක්ස්පීරියන්ස් එක සමහරට උදව් කරන්න පුළුවන්. එතකොට ඔයාගේ යාළුවෝ උදව් කරන්න පුළුවන්, පියර්ස් උදව් කරන්න පුළුවන්, ටෝසන් උදව් කරන්න පුළුවන්, සමහරට කා සම්බන්ධ එක්ස්පර්ට් කෙනෙක් උදව් කරන්න පුළුවන්, එක්ස්පර්ටයිස් තියෙන කෙනෙක් උදව් කරන්න පුළුවන්, ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දකින්න පුළුවන්. දැන් මේවට තමයි අර මාකටර්ස්ලා පිච් කරන්නේ. හරිද? මේකට තමයි පිච් කරන්නේ. සමහරවිට නීඩ් එක අඳුර ගන්නත් පිච් කරනවා. මොකද කරන්නේ අම්මට සිට BMW එකක් කාර් එකක් දාලා හොඳ මේ මොනවාද මේ ටයි එකක් දාලා ඔන්න ඇඩ් එකක් මාව කරනවා අම්මට සිට ඔයාගේ පොසිෂන් එක අඩියක් දෙයක් උස්සුණු ගමන් අන්න අර ඇඩ් එක මතක් කරනවා මාත් දැන් ඒ ලෙවල් එකට යන්න ඕනේ නේද ඒ වගේ කාර්යයක් ගන්න ඕනේ නීඩ් එක රවුස් කරන්නත් සමහරලාට මාකටර්ස් මේ ස්ටිමියුලිස් දෙනවා ඕල්ටර්නේටිව් සර්ච් නැත්නම් ඉන්ෆර්මේෂන් සර්ච් එකේදීත් මාකටර්ස්ලා දෙනවා ස්ටිමියුලිස් right ස්ටිමියුලිස් දෙනවා ඊට පස්සේ ඔයා ඉවැලුවේට් වෙනකොට ඔයාට ක්‍රයිටීරියාස් එනවා maybe the cost maybe the comfortability whatever the thing that you be සමහර අයට second hand market එක වැදගත් ඒකින්ද Toyota වලට යන්න පුළුවන් final decision එකේදී මොකද second hand market Honda වලට අඩුයි කියලා perception එකක් තියෙනවා ලංකාවේ ඔය වගේ දන්නේ නැද්ද ඊට පස්සේ තමයි මම purchase කරන්නේ the real purchase right මෙතනදිත් සමහර ලාවට පොඩි දේවල් බලපාන්න පුළුවන් මෙතනට තමයි අපේ ඔය POP materials එම අපි දෙන්නේ කියන්නේ outlet එකට ගියාම දෙන්නේ පොඩි topics ටික POP materials එකේ point of purchase material ඒ purchase එකේදී පුළුවන් තරම් decision එක වෙනස් කරන්න හදනවා මේක හැබැයි ගොඩක් ඔය high involvement products වලට අදාළ වෙන්නේ නැහැ low involvement products වලට නම් අදාළයි point of purchase ඔය chocolates වගේ brands වලට හරි ඊට පස්සේ post purchase behavior ගත්තට පස්සේ මේ behave මේ ඒ කියන්නේ සතුටුද අසතුටුද ඔයාගේ evaluation එක මේ ඔයාගේ decision එක ගැන ඒ ඔක්කොම වැටෙන්නේ post purchase මේක සාමාන්‍යයෙන් high involvement products වලට තමයි වෙන්නේ. ඔයාගේ MBA එක ඔයා හොයනකොටත් සමහරවිට මේකේ වෙන්න පුළුවන්. මේකේ ගියා වෙන්න පුළුවන්. ඔයගොල්ලන් දැන් හිතා ගන්න ඔයා MBA එක පටන් ගත්තකොට කොහොමද මේකේ ගියාද කියලා. සමහර කට්ටිය මේකේ ගියා වෙන්න පුළුවන්. හැබැයි සමහර කට්ටිය based on I mean සමහර කට්ටිය මම කියන්නේ ගොඩක් කට්ටිය මේකේ යන්නේ නැති. What your thoughts when you are starting MBA? Have you went through this process? I need to ask from engineers. Engineering people, not from management background. Have you guys went through this process when you are selecting your MBA? What your thoughts? You are engineer. process එකේ ඇත්තටම සමහර ස්ටෙප් එක කරා ඉබේම යවුණා. මොකද? ඒ කියන්නේ process එක කරා ඇත්තටම මේ follow වෙනවා ඉබේම. ඔව් මට හිතෙන්නේ follow වෙනවා MBA එක වගේ critical decision එකකින් මේ වගේ දේවල් follow වෙනවා. සමහරවිට ඔයාගේ අන්තිම decision එක evaluate කරන්නේ based on the price of the MBA. Maybe quality weekday weekend තියෙන option high involvement products මේකේ යනවා අනිවාර්යෙන් මේ process එකේ යනවා නමුත් වෙන්නේ දැන් ඔය ටොපියක් chocolate එකක් වගේ එකක් නම් කෙලින්ම මේ ඔන්න කණ්ඩ හිතනවා ටොපියක් කණ්ඩ හිතනවා ඕක ගාලා purchase කරනවා මේ information search කර ටොපි හම් වෙනවා ඒව කරන්න කිව්ව ටොපිය ඒක වෙන්නේ නැහැ low involvement ඕක තමයි මේක අහන්නේ මේකේ ගිහින් හිටපු එකක් හරි පැන්ඩමික් එක නිසා මේක යන්නේ නැතුව ස්ටෙප් අතෑරලා ගියාද කියලා. ඕ මේකේ නොගිහින් හිටිය එකක් මේ ස්ටෙප් වලට යන්න උනා. ওই දෙකේ උත්තරෙට එන්න ඕනේ. එතකොට තමන්ගේ ඩිසිෂන්ස් ගැන හිතලා ලියන්න පුළුවන්. මං හිතනවා වැඩේ පැහැදිලි කියලා දුන්නා. ඔව් අමින්ද thank you very much හොඳයි පැහැදිලි. ඔක ඉතින් මේ context එක අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ buying context එක අනුව ඒ කියන්නේ high involvement වලදී මේකේ යනවා ගොඩක් වෙලාට low involvement products වලදී මේකේ යන්නේ නැහැ. අපි තුමා මේ ඒ කියන්නේ decision එක අනුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් අපි හිතමු ඔයා දින එක ගන්න family එකත් එක්ක යන තැන. සමහර විට දින එකට යන්නේ මාසෙකට සැරයක් නම් හරිම අඩු වශයෙන් නම් මේ process එකේ යවෙන්න පුළුවන් ඔය. නමුත් ඔය frequently දින එකකට යන එළියට යන කෙනෙක් නම් සමහරවිට මේ steps අතෑරලා මේක යන්නත් පුළුවන්. කෙලින්ම ඔන්න දින එකට යන්න ඕනේ. You know where to go. No need for evaluating alternatives. You just directly go and enjoy the night. Enjoy the dinner. Right? එහෙම වෙන්න පුළුවන්. ඒතර මේ ප්‍රශ්නෙන් අහන්නේ මම හිතනවා මම පැහැදිලි හොඳයි කියලා. පැහැදිලිුණා කියලා.
ප්‍රශ්නයෙන් අහන්නේ මේ ස්ටෙප් එක කරපු කෙනා ඒ ස්ටෙප් එක නැතුව පැන්ඩමික් එකේ වැඩේ වුණාද? එහෙම නැත්නම් ස්ටෙප් ෆලෝ කරපු නොකරපු කෙනෙක් ස්ටෙප් ෆලෝ කරන්න උනාද? right. ඒ දෙපැත්තම ලියන්න පුළුවන්. specific situation සරන් ලියන්න. right. ඊට පස්සේ එක්කෙනෙක් අහලා දෙනවා can you please give a briefing about brand positioning through STP? Okay. It's a long discussion actually. Positioning is my favorite area. It will take time, so I'll discuss this then this question and then I'll move to positioning a bit. Sorry, I have to move to another meeting at 10. දුලනි මං හිතනවා හිටියේ නෑ මම අර ඉෂානිගේ නම්බර් එක දැම්මා එයාට කියලා මෙන්න මේ ප්‍රශ්නේ ඔයගලන්ට ඩිස්කස් කරන්න පුළුවන් අංක 2 sustainability batch. හරි අමින්ද හරි thank you. She's in your batch and she's doing the sustainability marketing for undergraduates. ඇත්තටම අපි දැනගෙන She's හිටියේ. better than me because she's updated. හරි thank you. ඔයාලා batch එකේ ඉන්නවා එයා. ඒකනේ දැනගත්තේ. ඔව්. එයාගේ නම්බර් එකත් මම දැම්මා. හරිද? positioning මම කතා කරන්නම්. Thank you for the direct message. I'll discuss the positioning a bit. It's a very interesting session. Positioning කියන්නේ ඉතින් සාමාන්‍ය undergraduate ළමෙක් මාස 6ක් විතර ඕක ඉගෙන ගන්න. එක semester එකක් පුරා මේ subject එක. ඒත් උන්ට බෑ. නමුත් ඉගෙන ගන්න. අපිටත් බෑ තාම. හරි. මේක මේකෙන් ඉන්නේ. මොකද්ද? MIS එකේ. Today, decision makers are expected to make evidence-based decisions which can be justified by information. When making important decisions, marketers are also use information provided by internal and external information sources, depending on the nature of the decision they make. Validate this statement with examples showing alternative data sources available and how these data sources can be used for different types of information needs. මේකේදී MIS එක ගැන කතා කරන්නේ marketing information system. Marketing information system is the bridge. Is the bridging system which brings external information to convert as internal data or internal updated internal insights. ඒක තමයි ඒ bridge කරන system එක තමයි information system. ඒතර information system එකේදී සාමාන්‍යයෙන් කොටස් හතරක් ගැන කතා වෙනවා. එකක් තමයි assessing the information need. assess කරන්න ඕනේ ඊළඟට information collect කරන්න ඕනේ. collect කරපු information analyze කරන්න ඕනේ. analyze කරපු information distribute කරන්න. ඔය හතර තමයි information system එකක් කියන්නේ. ඒ කියන්නේ we should first assess the information needs. So what are the decisions that you have to take decisions, what type of information you need. දැන් මම උදාහරණයක් කියන්නම් අපි අර පීපල්ස් බැංක් එකට කරපු රිසර්ච් එකේ ඒගොල්ලන්ට ඕන වුණා උදාහරණයක් විදිහට ඒගොල්ලන්ට ඕන වුණා ඒගොල්ලන්ට loan schemes හඳුන්වලා දෙන්න production sector එකට. එහෙම නැත්නම් economy එකට SME sector එකට loan schemes ටිකක් හඳුන්වලා දෙන්න ඕන වුණා පීපල්ස් බැංක්. අලුත් ඒගොල්ලන්ට ඕන වුණා මොන වගේ sectors වලද ඒගොල්ලෝ loan දෙන්න ඕන කියන එක ගන්න. ඒක තමයි decision එක. decision එකට information ඕන වුණා. So information is provided by us, our department. So what we did was a research, right? You have to analyze and assess what you need. It based on the decision you have to take. හරි? decision එකට base වෙලා පාට ඕන වෙනවා analyze කරන information need එක. What are the information needed? According to the information needed, you have to collect the data from external environment. There are 3 ways that you can do the collection. Data collect කරන් data එන විදි තුනක් තියෙනවා. මේ විදි තුන තමයි අහන්නේ. එකක් internal data, අනිත් එක marketing intelligence, අනිත් එක marketing research. I'll repeat the 3. I'll put it on the chat box. Internal data, marketing intelligence, and then marketing research. ඔය තුන බේස් කරගෙන තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. Today's decision makers are expected to make evidence based decisions which can be justified by information.
When making important decisions, marketers are also use information provided by internal and external information sources, depending on the nature of the decisions they make. Validate this statement with examples showing alternative data sources available. Alternative data sources තුනක් තියෙනවා. Internal data, intelligence, and third one is marketing research. හරි. How this data can be එතකොට දැන් උදාහරණයක් විදිහට අපි හිතමු අපිට ඕනේ අලුත් ටෙරිටරි එකකට මූව් වෙන්න. එහෙම නැත්නම් අපි ටෙරිටෝරියල් ඩිසිෂන් එකක් ගන්න ඕනේ. Let's say we need to understand අපි හිතමු මෙහෙම එකක් හිතමුකෝ. අපේ සේල්ස් රෙප්ලා අපිට තේරෙනවා මදි කියලා. ඒ කියන්නේ අපේ සේල්ස් මේවා අඩු වෙනවා. එන්න අඩු වෙනවා. අපේ sales figures එන්න අඩු වෙනවා. Now we need to understand why. Now that can be solved through the data, internal data you have. You can analyze the territory data. අපි territory data analyze කරාට පස්සේ අපිට පේනවා මෙන්න මේ territory එකේ එන්න sales අඩු වෙනවා. Because we have sales reports නේ inside the information, inside the organization. ඒවට තමයි internal data කියන්නේ. Internal data කියන්නේ ඔය මේ ඔයගොල්ලගේ financial reports වල තියෙන ඒවා, ඔයගොල්ලගේ daily records, ඒවා තමයි internal data කියන්නේ. Data already have කියන්නේ ඔයගොල්ලගේ අතේ තියෙන data. ඔයගොල්ලගේ අතේ තියෙන data. දැන් අර වගේ එකක් අපි තුමු marketing manager විදිහට ඔයාට තේරෙනවා ඔයාගේ sales එන්න drop වෙනවා. දැන් ඔයා බලනවා okay ඇයි drop වෙන්නේ? ඔයාට decision එකක් ගන්න ඕනේ. Okay you need to you don't have enough money to hire new person or two new sales representatives. So what you need to do, like fully capitalize your employees to the task එකට ඔයා fully capitalize කරන්න ඕන. ඔයා හිතනවා ඒකට මට එක ටෙරිටරි එකක් අතාරින්න වෙයි. ඉතින් ඔයා එතකොට ඔයා යනවා internal data වලට data වලින් බලනවා. හරි මොන ටෙරිටරි එකේද demand එක නැත්තේ. ඒක අතාරලා දානවා. අර ඒ වගේ ඒවට internal data use කරන්න පුළුවන්. අපි හිතමු සමහරවිට බැංක් එකේ ඉන්න අය මට ගියේ මොගොල්ලෝ අර queue එක ගැන එහෙම information collect කරනවාද? Is there anyone from banking sector? Banking sector ඉන්න දැන් උදාහරණයක් විදිහට queue එක සම්බන්ධයෙන් කොච්චර waiting time එකක ඉන්නවද සාමාන්‍යයෙන් average customer කෙනෙක්? ඒ වගේ decisions සමහරලාට internal observations කරනවා. ඒකම නිකන් ඇවි එහෙම practice තියනවාද කියලා. කොහොමද data sources තුනයි. intelligence කියන්නේ publicly available data. ඔය බැංක් එකේ crib එක බලනවා කියනවා. ඒවා මේ marketing intelligence. ඒවා intelligence. research කියන්නේ primary කියන්නේ on hand collect කරන data. ඔය මිනිසුන්ගේ inner feelings දැනගන්න ඕන නම් ඔයගොල්ලන්ට research එකක් කරන්න වෙනවා. Satisfaction, how what is your image, you have to do. Now let's say people who are anyone who is working in Hemas do this for මොකක්ද ඒගොල්ලගේ toothpaste brand එක Klogard. Now they want to understand how Klogard is perceived by the consumer. You have to do a research. Marketing research. Intelligence වලින් ඕක කරන්න බෑනේ කියලා. Publicly available නෑනේ මිනිස්සු හිතන විදිහ. You have to do a research. Internal data නෑ. You have to do a research. So depending on what the decision උදාහරණයක් විදිහට මොකද දන්නවද අර KFC එකකින් පොඩි කැම්පේන් එකක් කළා මේ සුපර් ඒ කියන්නේ drive through එකේදී මේ pick up කරන තැනේදී මේ සුපර් හීරෝ කෙනෙක් ඇවිල්ලා තමයි මේ දෙන්නේ මේ ඕඩර් එක. ඒ කියන්නේ Taman කැමතිම සුපර් හීරෝ ඇවිල්ලා තමයි ඕඩර් එක දෙන්නේ. ඒක කලේ තනිකරම internal data වලින්. මොකද ඒගොල්ලෝ කරන්නේ internal data තියෙනවා. ඔයාගේ buying pattern එක analyze කරලා ඔයාව එක behavioral profile එකකට දානවා. profile එකට අදාළ සුපර් හීරෝ කෙනෙක් ඉන්නවා. ඉතින් ඒ සුපර් හීරෝ තමයි ඇවිල්ලා දෙන්නේ. ස්පයිඩර්මෑන් වෙන්න බල. එහෙම කැම්පේන් එකක් කරා මාර සක්සස්ෆුල් ඒ KFC ලා කරපු කැම්පේන් එක. ඒව internal data තනිකර. අපි හිතමු ඔයාට extra promotion එකක් කරන්න ඕන කියලා. මාකටර් කෙනෙක් විදියට මොකක් හරි area එක ඒ territory එක අඳුර ගන්න පුළුවන් ඔයාට sales data වලින්. වැඩිපුරම sales තියෙන area එක බලනවා. Okay, we go there and do a regional promotion. ඒ වගේම තමයි මේකේ වෙන්නේ.
ඉන්ටෙලිජන්ස් බලන බැංකුවක ඉන්න කට්ටිය ක්‍රිබ් රිපෝට් බලනවනේ එහෙම නැත්නම් ඔය KPMG රිපෝට්ස් බලනවනේ ඒවා මාකටිං ඉන්ටෙලිජන්ස් නැත්නම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරනවනේ දැන් අපි හිතමු ඔයා රෙස්ටුරන්ට් එකේ ඉන්නේ ඔයාට අලුත් ෆුඩ් මෙනුස් අඳුරලා දෙන්න ඕනේ as a marketer so you go for internet and search brand new food menus available around the world that's how you do this ඒක තමයි මේකෙන් කියන්නේ different ඒවා ගන්න අරගෙන හොඳට අර තුන තමයි focus කරන්නේ internal data intelligence and marketing research hari tungeni assume the managing director of XYZ company says that one of the existing products in his product portfolio is moving towards a declining stage මේක මේ product මේ life cycle එක දන්නව ඇති නේද development stage introduction stage growth stage maturity and decline ඒක මම හිතන්නේ ඇති slides වල සාමාන්‍යයෙන් ඒ කියන්නේ development stage ඒ කියන්නේ ඒක sales එකත් එක්ක තමයි මේ ඒක decide වෙන්නේ life cycle එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් introduction stage එකේදී normal sales තිබිලා growth stage එකේදී high frequency growth මේ sales growth වෙලා maturity එකේදී stable වෙලා decline එකේදී බහැලා යනවා. ඕක තමයි sales වලින් තමයි ඕක sales and profits වලින් තමයි ඕක සාමාන්‍යයෙන් මේ product life cycle එක තීරණය වෙන්නේ. ඒකේ අන්තිම ස්ටේජ් එක decline එකේදී අපේ මේ decline එකේදී අපි කියන්නේ ඒකේ sales උත් අඩු වෙනවා. ඒ කියන්නේ growth එකක් නැහැ. degrowth එකක් තියෙන්නේ. growth එකක් නැහැ. depreciate වෙනවා. ඒ වගේම profits උත් අඩු වෙනවා. right? සාමාන්‍යයෙන් decline stage එකට ගියාම strategy වෙන්නේ එක්කෝ you shut down your business and put that assets into some other business so you drastically differentiate from අර තැපැල් දෙපාර්තමේන්තුව වගේ ඒ කියන්නේ තැපැල් දෙපාර්තමේන්තුව දැන් ඇත්තටම කරන්නේ ඒගොල්ලෝ ඩික්ලයින් ඉන්නේ. ඇත්තටම WhatsApp Viber ඔක්කොමත් එක්ක තැපැල් දෙපාර්තමේන්තුවට දෙන්න ඒගොල්ලෝ යන්න ඕනේ courier service වලට. උගේ assets ඔක්කොම දාලා courier service වලට යන්න. අන්න ඒ වගේ differentiation කරන්න differentiation drastic differentiation එකට යන්න ඕනේ declining stage එකේ. නැත්තම් ඔය අනිවාර්යෙන් ඩයි වෙනවා brand එක. Kodak ලට උනේ. Kodak ලා අත්‍තරම අපි දැන් Kodak කියන එක අහන්නෙම නැහැ. Kodak Reels Nokia උනේ. Nokia උනේත් ඒකයි. ඒ කියන්නේ ටෙක්නොලොජි එකට ඇඩැප්ට් වුනේ නැහැ. ඩික්ලයින් වුණා. ඒතකොට මේකෙදි ඩික්ලයින් ස්ටේජ් එකකින් සාමාන්‍යයෙන් කරන්න හදන්නේ දැන් ඔයාගේ ඩික්ලයින් එකට කලින් තියෙන මැචුරිටි ස්ටේජ් එකනේ. එක්ක මැචුරිටි එකේ හැමම ඉන්න පුළුවන් තරම් බලනවා. සන්ලයිට්ලා කරන ස්ට්‍රැටජිස් ඒ ඔක්කොම මේ මැචුරිටි එකේ ඉන්න තමයි ඒගොල්ලෝ කරන්නේ. ඒගොල්ලෝ මැචුවර් ලෙවල් එකේ ඉන්නේ. So they are remaining in the maturity without going for decline. To do that, they will introduce differentiation. සමහරට සුවඳ වෙනම සුවඳ තියෙන සබන්කට අඳුන්වලා දෙනවා. ඒ වගේ තියෙනවා. ඒතර declining stage එකට ගියාට පස්සේ අනිවාර්යෙන් MD MD ට කියන්න වෙනවා ඕගොල්ලන්ට declining stage එකට යන ගමන් ඉන්නේ. ඒක නිසා either we stop the business at this point and put that resources into some other business or else we do a drastic differentiation. differentiation එකක් කරන්න. දැන් තැපැල් දෙපාර්තමේන්තුවට කරන්න පුළුවන් එකම දේ තමයි උන්ගේ ඔක්කොම බම්බුව එම්ප්ලොයිස්ලා තියලා courier service එකට මාරු. ඒගොල්ලෝ මං හිතන්නේ කරනවා ටිකෙන් ටික. උනට full capacity තැපැල් දෙපාර්තමේන්තුවේ 30000ක් මේ මිනිස්සු මොනවා කරනවද නේද? මට තේරෙන්නේ අපේ රටේ මොනවා කරනවද කියලා. තැපැල් එකේ ඉන්න එකෙක් ඉන්නවනේ මට බරීත් දන්නේ. නමුත් වැඩක් නැහැ. wasting public money. මේ declining stage එකේදී ඒ වගේ ටිකක් තමයි තියෙන්නේ. එහෙම නැත්නම් differentiate කරන්න මේක. ටෙක්නොලොජි එක අතින් හරි මොකකින් හරි ඩිෆරන්ෂියේට් කරන්න. ඒ drastic differentiation එක ගන්න. ඒකෙදි price අඩු කරලා විකුණන්න ඒව කරන්න බෑ. Because people you are losing the popularity. You have to go to a complete different segment. මං හිතන්නේ කට්ටියට වැටෙන්නේ නැති ඒක. අමින්ද ඔව් ඩක් එක්ස්ප්ලেইন කරන්න පුළුවන්ද එක එක ස්ටේජස් වලදී ස්ට්‍රැටජිස් මොනවද දැන් මේකම අපිට එක්සෑම් එකට එන එකක් නැහැ ඔව් ඒක තමයි සාමාන්‍යයෙන් මෙහෙමයි මම නිකන් සරලව කියන්නම් ඒ කියන්නේ මුලින්ම ඩෙවලොප්මන්ට් ස්ටේජ් ප්‍රොඩක්ට් එකක් මේක ඇත්තටම ප්‍රොඩක්ට් එකට වැඩිය සෙක්ටර් එකකට තමයි වෙන්නේ මට හිතෙන විදිහට ප්‍රොඩක්ට් එකට වැඩිය එක්තරා සෙක්ටර් එකකට එක බ්‍රෑන්ඩ් එකකට වැඩිය එක්තරා ඉන්ඩස්ට්‍රි එකකට වෙන්න පුළුවනුත් දෙයක් බ්‍රෑන්ඩ් එකකට ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකකට වෙන්න පුළුවන් දෙයක් තමයි බ්‍රෑන්ඩ් එකකට වැඩි නමුත් බ්‍රෑන්ඩ් එකට සම්බන්ධ කරලා තමයි අපි කියන්නේ සාමාන්‍යයෙන් ඔයා ඉන්නේ ඉන්ට්‍රොඩක්ෂන් ස්ටේජ් එකේ නම් people don't have the awareness
So what you should do is like you should build up the awareness about the product. That's the main strategy of the introduction level. In terms of marketing, I'm saying, yeah, right? In terms of marketing, what you should do is like you should invest on increasing the awareness of that particular product, because it's in the introduction stage. Maybe giving samples, distributing samples, all those strategies comes under introduction level. Sampling වැඩි කරනවා. වැඩි කරලා මේක පුළුවන් තරම් අර මිනිස්සුන්ට හුරු කරන එක තමයි ගන්න. එතකොට ඔන්න growth එකට පයින්නවා. Now the product has started growing. Now the thing is like you come up with okay නම් growth එකනේ growth එක වැඩි කරන්න තමයි strategies ගන්න. එතකොට වෙන price එක අඩු කරන්න වෙන්න පුළුවන්. Right? Widely available කරන්න වෙන්න පුළුවන්. tie ups වලට යන්න පුළුවන්. හරිද? මේක තව බාණ්ඩයක් එක කපල් අප් කරලා දෙන්න පුළුවන් growth එක වැඩි කරන්න. ඒ වගේ දේවල් වලට ඔයා යනවා. decline sorry not decline stage. මේ growth stage. growth එක වැඩි කරන්න. හරි. දැන් අපි හිතමු දැන් උදාහරණයක් විදිහට දැන් ටූත් පේස්ට් වගේ දැන් හැමෝම දෙපාරක් දත් මදින්න ගත්තට පස්සේ ටූත් පේස්ට් වලට දැන් මොනවත් කරන්න නැහැ. දැන් ඒගොල්ලෝ මැචියුරිටි වෙනවා. තුන්වෙනි එක මැචියුරිටි. ඒගොල්ලන්ට growth එකක් ගන්න පුළුවන් එකම දේ තමයි කම්පියුටර් එකෙන් කෑල්ලක් අල්ල ගැනීම. හෝ මිනිස්සුන්ට තුන් පාරක් දත් මදින්න කිව්වා. වෙන විදියක් නැහැ. Because almost everyone is මේ brushing your teeth, brushing the teeth. tooth. හරි. එතකොට මම කියන්නේ growth එකේදී කරන්න ඕනේ අර වගේ ඒවා. කියන්නේ growth එක තමයි maturity එකේදී ඔයා understand කරන්න ඕනේ දැන් ඔයා ඉන්නේ high sales වල but stagnate. Sales ඊට වැඩි grow වෙන්නේ නැහැ. You have to understand you are in the maturity. maturity එකේදී තමයි පටන් ගන්න ඕනේ චූටි වෙනස්කම්. ඔය sunlight කරා වගේ differentiation කරන්න පටන් ගන්නෝ වෙනත් රස කියන්නේ මොකද්ද brand extensions කරන්න පටන් ගන්නවා. ඒ වගේ ඒවා කරන්න ගන්නේ maturity එකේ. එහෙම නැත්නම් ඔයා හිමින්සරේ බලන්න ඕනේ අලුත් product එකක්. දැන් ඔය සබන් වෙනුවට මම කිව්වේ shampoo සබන් වෙනුවට body wash හඳුනා දීම වගේ අලුත් මොකක් කර ඒ කියන්නේ maturity level එකේ establish වෙලා දැන් මේ වෙනකොට අර sunlight කරේ sunlight කුඩු වලට ගියා. සබන් කැටින් sunlight washing powder එකට ගියා. ඒ වගේ මොකක් හරි වෙන category එකකට move වෙනවා වගේ දේවල් කරන්න ඕනේ. maturity එකේ. මොකද mature නේ දැන් sales mature ඔක තියාගන්න තමයි පුළුවන් තරම් බලන්නේ. mature එකේම ඉන්න නම් පොඩි වෙනස්කම් product එකට කරන්න වෙනවා. decline එකේ නම් අර මං කිව්ව දෙක තමයි කරන්නේ. Either you move away from the product and use that resources to come up with something new, or else you go for drastic differences. Category, a different category with your resources. Innovation එක කියන්නේ මේකේ drastic innovation මොකක්ද කියන්නේ මේ radical innovation එකක් වෙන්න ඕනේ decline stage එකේදී නම් ආයි ගොඩ යන්න. මං හිතන්නේ පැහැදිලි ඇති මං කියපු එක. පැහැදිලි. එතකොට අපිට ඕනනම් ඩික්ලයින් ස්ටේජ් එකේදී අපිට ඒක හැමම ඩයි වෙලා යන්නේ. ඒ කියන්නේ ඩයි වෙන්න කියන්නේ ඔයා දන්නවනේ ඩයි වෙනවා කියලා සිස්ටම්. ඔව්. මොකද කරන්නේ මේ රිසෝසස් වෙන ප්‍රොඩක්ට් එකට යූස් කරනවා. තේරුමක් නැහැ මේක ඉල්ලින් ඉඳලා. අර ඩීමාර්කටිං කරලා මේක නැති කරලාම දානවට ඕක. හරි. දැන් එතකොට මට මේ කෙනෙක් ප්‍රශ්නයක් අහලා තිබ්බා මට මේ positioning ගැන. brand positioning through STP මෙහෙමයි brand positioning ගැන කතා කරොත් එහෙම හරි සරල දෙයක් කියන positioning කියන එක කියන්නේ you are trying to establish a particular value proposition inside the consumer's mind in a specific category. හරිද? එතකොට ඒක කරන්න නම් you have to have a clear understanding on who are you going to provide your product. ඒ කියන්නේ සාමාන්‍ය marketing strategy එකේදී basically simply question දෙකකට answer කරනවා. හරිද? To whom you are going to give your product and how you are going to give the product. To whom you are going to give the product is decided by your segmenting and targeting. To whom you are going to give the product. Again, basically, who is your target market? Right? Segmenting and targeting. How you are going to give the product is your positioning. I mean, positioning is simply why
your target consumer should buy your product. Why particular target consumer should buy your product? Simple. ඒකට answer එකක් තමයි ඔයා value proposition එක විදිහට දෙන්නේ. හරි. ඒකට answer එකක් තමයි value proposition එක. ඔන්න නිකන් මම පොඩි වීඩියෝ එකක් play කරන්නම්. ඔයගොල්ලන්ට මාර විදිහට අවබෝධ වෙයි මෙන්න මේ වීඩියෝ එකෙන් මොකද්ද positioning කියන්නේ කියලා. Just give me 2 minutes. මටත් positioning අමතු වුණා මම මේ වීඩියෝ එක බලන්න. Just I'll share the video. Make a mark informative material. What is positioning? Oh, product positioning. That's my favorite topic. I know what it is. It is to placing the brand on shelf and making it available in shops where our customer can buy it easily. Stop your guessing habit, will you? No. Product positioning is doing something with the product. Stop it, please. Okay. Zip. Thank you very much. First of all, there is no word like product positioning. There is positioning, or you may also call it brand positioning, but not product positioning. Let's start discussing from real issues marketers are facing related to positioning concept, so that we can also understand the importance of positioning. Go ahead, Eric. According to our recent interview on this blog, Kamalali.com, marketing people believe in positioning. They just don't believe in the principles of marketing, principles that we have been writing about for decades. What does he mean? In other words, you should realize and remember 3 things. 1. The positioning concept is widely misunderstood. People have learned the definition of it, and forget the steps required to achieve and sustain positioning. 2. How to do positioning is difficult to comprehend. It's even more difficult to apply on the brand. 3. If you'll use your common sense, you'll be lost. On the other hand, if you'll use your marketing sense, you'll be on the right track. If we're going to learn positioning, it is necessary to know about 2 marketing gurus. We might discuss their quotes during the discussion. Who are they? They are the fathers of positioning concept, who coined this term. Those were 2 marketing strategists and world's top marketing gurus, Al Ries and Jack Trout. Positioning creates a specific perception of the brand in the specific category. For example, in America, what is the name of the safest car? It's Volvo. So, in consumers' mind, Volvo has a perception of safety. This is a task of positioning, to put a perception in the mind of consumer or prospect. So, positioning of Volvo has been created by putting the perception of safety in the mind of consumer. Now, Volvo is famous for safety, not for speedy car, good driving or luxury car. But what if the competitor wants to develop the same positioning? In this case, safety? Good question. Here's the rule of thumb. When we talk about competitor, differentiation comes in. Positioning is built through perception, and competitor is engaged through differentiation. Combine them, and you will have the definition of positioning. So, what is positioning? Positioning is to differentiate the brand in the mind of consumer. That means the perception of competitor's brand has to be different from the perception of our brand? Yes, if our competitor's brand positioning is safety, we have to choose different positioning, like luxury car. For example, if Volvo's positioning is safety, Ferrari positioning is speedy car, BMW's positioning is ultimate driving, and Lexus positioning is luxury car. How I'll be able to do positioning like that? By getting into the mind of consumer before our competitor. And
How do we get into the mind of that bloody consumer? That's the real part. How to do positioning. How to get into the mind of consumer and then hang in there. We'll learn in the next meeting. For today, here are 2 Kamal's bonuses. 1. Positioning is what you do to the consumer's mind, not to the product. 2. It is a process to cope with major competitors. Click like or subscribe. So I hope you understood what is positioning actually. ඕක පොඩ්ඩක් refer කරන්න එක මාර හොඳයි positioning ගැන කතා කරන එක putting a perception into a consumer's mind which is different from the competitors into category. හරි. තුලනේ අනේ මට 10ට පොඩි meeting එකක් මට පුළුවන් වුණොත් මම තව පොඩි එකක් කරන්නම් නිකන් පොඩි සමාප්පයක් කියන්නේ ඕගොල්ලෝගේ questions වලින් එන්නේ එතකොට ඒතොර ලේසි මට answer කරන්න. මේ සමප් එකක් අපිට ඇත්තටම තව ඒ වගේ ලෙසන් එකක් පොඩ්ඩක් ඔලුවට දාලා දුන්නා නම් එහෙම එතකොට ටිකක් අවබෝධයක් තියෙනවානේ. ඔව් ඒක තමයි. දැන් මම ඇත්තටම lessons 3-4ක් මේ කරානේ ගොඩ. කරා. ඔයගොල්ලෝ ඉෂානිට කතා කරන ඉෂානි sustainability පැත්ත ගොඩ දාලා දෙයි. අපි නිකන් පැයක් විතර session එකක් මම කරන්නම් නිකන් ඔයගොල්ලන්ට තියෙන deep ප්‍රශ්න මොනවද කියලා පොඩ්ඩක් නිකන් note down කරගෙන ඉන්න. එතකොට කතා කරමු. හා right. අනේ ගොඩක් ස්තුතියි අමින්ද හොඳේ. thank you very much. මේ ඇත්තටම මේ positioning කියනවා මම කැමති ඉතින් පැය 3-4ක් වුණත් ඕකත් කතා කරලා මාර ආසයි ඉතින් මේ වුණත් අපිත් කැමතියි. මගේ subject එකම ওই positioning and communications ඉතින් ඒ වුණාට යාර මාර කියන එකක් පැයින් කරන්න බෑනේ හරි අමාරුයි දන්න දේ වැඩි වුණාම කල්පනා හරි thank you එහෙනම් මේ මම මේ ඔයගලන්ට තව මොකක් හරි මම බලන්න සිකුරාද පුළුවන් නම් මට පැයක් අරගෙන අපි මොනවා හරි කරමු. හරිනේ. ඉෂාන්ට පොඩ්ඩක් කතා සර් පොඩි රික්වෙස්ට් එකක් තියෙනවා. මේ අපිට අර මේ ප්‍රසන්ටේෂන්ස් දුන්නානේ ඒකෙන් අපිට වෙනම කී ඒරියාස් ටිකක් දුන්නා ફોකස්. ඇහුන්නේ බාගෙට ඇහුන්නේ. අපිට පුළුවන් හෙලෝ එක පොඩ්ඩක් කරලා දෙන්න 1 hour වගේ අරගෙන ඒක ලොකු දෙයක්. මේ අපිට ඒකේ මට ඒක ඇහුන්නේ නැහැ මැදදී drop වුණා. අපිට ප්‍රසන්ටේෂන්ස් වලදී සර් දුන්නා කී ඒරියාස් ටිකක් ફોකස් කරන්න කියලා. ඒ ටික එක්සෑම් එකට චුට්ටක් බලා ගන්න කිව්වා. මට පොඩ්ඩක් කියන්නකෝ මට පොඩ්ඩක් ඒ ටික කිව්වොත් මට මොකක් හරි කරන්න පුළුවන්. හරි. එහෙනම් ටොපික් එක ගන්න සර්. ශානිකා ඒ ටික පොඩ්ඩක් එවලා තියනවා අපි ඒක මේ අමින්සර්ට දාලා තියෙමු. එතකොට ෆ්‍රයිඩේ අපි ඉතින් ඩිස්කස් කරමු. හරි. thank you very much. Thank you. අමින්සර් එහෙනම් අපි හැමෝටම ලොකු සපෝට් එකක් කරගන්නයි. Thank you very much. Thank you sir. The recording has stopped.